HR පැත්තෙන් ජොබ් වේකන්සි හොයලා දෙන්න පුළුවන්ද, ජොබ් වේකන්සි නැද්ද කියලා මට මෙන්න මේ විදිහට මැසේජ් දාපු කට්ටියට HR officers job vacancy open වෙලා තියෙනවා ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලයේ. මුදල් අමාත්‍යාංශය යටතේ තියෙන ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලයේ ඔයාලට ජොබ් වේකන්සි ඕපන් වෙලා තියෙනවා. මේකට ඩිග්‍රී එකක් එයාලා රික්වයර් කරනවා. HR සම්බන්ධව ඩිග්‍රී එකක් හෝ HR related degree එකක් ඔයාලා ෆලෝ කරලා තියෙනවා නම් ඔයාලට මේකට ඇප්ලයි කරගන්න පුළුවන්. මේකට ඇප්ලයි කරගන්න ඔන්ලයින් තමයි ඇප්ලයි කරගන්න මෙතඩ් එක තියෙන්නේ. මෙයාලගේ ජොබ් පෝටල් එකට ගිහිල්ලා ඇප්ලයි කරගන්න ඕන. මං ඒකට ලින්ක් එක වගේම ඩිස්ක්‍රිප්ෂන් ජොබ් ඩීටේල් ඩිස්ක්‍රිප්ෂන් එක මං වෙනමම ලින්ක් එකකින් දානවා. ඊට අමතරව ඔයාලට කැමරාමන් ජොබ් ඔපචුනිටි මේකේ ඕපන් වෙලා තියෙනවා. තව රිසර්ච් ඔෆිසර්ස්, ඊට අමතරව ටෙක්නිකල් ඔෆිසර්ස් මෙන්න මෙතන මං දාලා තියෙන ඔපචුනිටිස් සේරම ඔයාලට මේකේ ඕපන් වෙලා තියෙනවා. මාර්තු 2 වෙනිදා දක්වා විතරයි ඔයාලට මේකට ඇප්ලයි කරගන්න පුළුවන්. ඔයාලට මේ ජොබ් ඩීටේල් ලින්ක් එක වගේම ජොබ් පෝටල් එකට යන ලින්ක් එකත්, ඒ කියන්නේ ඇප්ලිකේෂන් එක දාගන්න ඔන්ලයින් එයාලගේ වෙබ් පෝටල් එකට යන ලින්ක් එකත් මං වෙන වෙනම දානවා. මේ වීඩියෝ එක ඔයා TikTok එකේ බලන කෙනෙක් නම් හොයාගන්න අපහසුයි නම් මගේ ප්‍රොෆයිල් එක ක්ලික් කරගන්න. ප්‍රොෆයිල් එකෙන් මගේ බයෝ ලින්ක් එකට යන්න පුළුවන්. බයෝ ලින්ක් එකෙන් ඔයාලට මගේ Facebook page එකට හරි YouTube channel එකට හරි යන්න පුළුවන්. ඔයාලා මගේ YouTube channel එකට ගියොත් මේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එක පින් කරලා තියෙනවා මම. ඔයාලා මගේ Facebook page එකට ගියොත් Facebook page එකේ මේ වීඩියෝ එකේ උඩ ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. Facebook page එකේ මේ වීඩියෝ එකේ උඩ ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න මම පැහැදිලිව ලින්ක් දෙක වෙන වෙනම දාලා තියෙනවා. එහෙනම් අනිවාර්යයෙන්ම ගිහිල්ලා ඇප්ලයි කරගන්න. ජය වේවා.